සුබ දවසක් සියලු දෙනාටම. අදත් මම ඉතාමත්ම ප්‍රයෝජනවත් වන ඉංග්‍රීසි පාඩමක් අරන් ආවා ඔයගොල්ලෝ සියලු දෙනාටම. ඉතින් මේ පාඩමේ අන්තර්ගත වෙනවා වාක්‍ය 30ක් කෙටි වාක්‍ය. මේ කෙටි වාක්‍ය අපිට නිතරම එදිනෙදා මේ ඉංග්‍රීසි කතා කිරීමේදී භාවිතා වෙන කෙටි වාක්‍ය කිහිපයක් තමයි මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම දන්නවා ඔයගොල්ලන් ගොඩාක් කැමති ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් ඒ ඉංග්‍රීසි ඉගෙන ගැනීමට අත්වලක් විදිහට මම සාමාන්‍යයෙන් ගොඩක් මහන්සි වෙලා ඔයගොල්ලන්ට හොඳයි කියලා ඔයගොල්ලන්ට ග්‍රහණය කරගන්න පුළුවන් මතක තියාගන්න පුළුවන් ආකාරයට තමයි මම මේ වාක්‍ය තෝරලා බේරලා ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක මේ මගේ වීඩියෝ එක මිස් නොකර මුල ඉඳලම බලන්න. මිස් වුණොත් ස්කිප් කරොත් මගදී ඔයාලට ගොඩාක් මිස් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මම අද මොන වගේ වාක්‍ය 30ක්ද ගෙනල්ලා තියෙන්නේ කියලා. අපි පළවෙනි එක බලමු. අපි කොහොමද ඉංග්‍රීසියෙන් අහන්නේ ඔයා එනවද? ඔයා එනවද කියලා අපි කොහොමද ඉංග්‍රීසියෙන් අහන්නේ? හරිම ලේසි. very simple. Are you coming? Are you coming? ඔයා එනවද? ඔයා එනවද? Are you coming? Are you coming? ඊළඟ එක බලමු. Did you get it? Did you get it? ඔයා ඒක ගත්තද? Did you get it? ඔයා ඒක ගත්තද? Did you get it? ඔයා ඒක ගත්තද? ඊළඟ එක බලමු. මම කරදරයක වැටිලා ඉන්නේ. මම කරදරයක වැටිලා ඉන්නේ. අපි කොයි ආකාරයෙන්ද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? I am in trouble. I am in trouble. TROUBLE trouble. I am in trouble. trouble කියන අපිට අලුත් වචනයක් නිතරම හම්බුනහම අපි ඒකේ ස්පෙල් වෙන විදිහ බලන්න ස්පෙලිං හරියට මතක තියාගන්න. එතකොට මෙතන I am in trouble කියන්නේ මම කරදරයක වැටිලා ඉන්නේ. ඒකට කමක් නැහැ. ඒකට කමක් නැහැ. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? It doesn't matter. It doesn't matter. ඒකට කමක් නැහැ. It doesn't matter. මේක කීයද? මේක කීයද? අපි මේක නිතරම වගේ පාවිච්චි වෙන වචනයක්. කඩේකට ගියාම බඩුවක් ගන්න. ඒ වගේ හැම අවස්ථාවකදීම වගේ අපිට මේක ගොඩක් පාවිච්චි වෙන වචනයක් තමයි මේක කීයද කියලා අහන්නේ. කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? How much is this? How much is this? මේක කීයද? How much is this? ඊළඟ බලමු. ඔයා කොහෙද හිටියේ? ඔයා කොහෙද හිටියේ? Where were you? Where were you? දැන් ඔන්න මෙතන මම ඔයගලන්ට පොඩි මෙතන පැහැදිලි කිරීමක් කරනවා. අපි දැන් were කියන එක බලමු. were කියන්නේ මොකද්ද? are ආ කියන එකේ අතීත කාලය past tense එක. එතකොට ආ කියන එක වර්තමාන කාලය. ඒ කියන්නේ present tense. එතකොට ආ කියන එක තමයි were උනේ. වර්තමාන කාලය අතීත කාලයට ආවහම ආ කියන එක were වුණා. එතකොට දැන් were කියලා ඇහුවහම අපි අහන්නේ where were you කියලා අහන්නේ. ඔයා කොහෙද හිටියේ? අපි මේ වාක්‍ය වර්තමානයෙන් අහනවා නම් අපි අහන්නේ where are you? ඔයා කොහෙද ඉන්නේ? Where are you? Where are you? ඔයා කොහෙද ඉන්නේ? දැන් මේක අපි ආ කියන එක were වෙලා මේක අතීත කාලයට හැරිලා තියෙනවා. එතකොට අපි අහන්නේ ඔයා කොහෙද හිටියේ? ඔයා කොහෙද හිටියේ? Where were you? Where were you? එක පොඩ්ඩක් මතක තියාගන්න. ඊළඟට මට නැවත කතා කරන්න. මට නැවත කතා කරන්න. Call me back. Call me back. මට නැවත කතා කරන්න. Call me back. අමාරුවේ වැටෙන්න එපා. අමාරුවේ වැටෙන්න එපා. කොහොමද කියන්නේ? Don't get into trouble. Don't get into trouble. අමාරුවේ වැටෙන්න එපා. Don't get into trouble. අමාරුවේ වැටෙන්න එපා. ඔහු මහන්සියෙන් වැඩ කරනවා. ඔහු මහන්සියෙන් වැඩ කරනවා. He is working hard. He is working hard. එතකොට he is working hard කියලා අපිට කියන්න පුළුවන් මොනම දෙයක් හරි මහන්සියෙන් කරනවා නම් අපි හිතමු පාඩම් වැඩ කටයුතු ස්ටඩීස් හරියට කරනවා නම් අපිට කියන්න පුළුවන් he is working hard. ඊළඟට වෙන මොනවා හරි ඔෆිස් එකක වැඩ කරනවා නම් he is working hard. එතකොට වෙන මොකක් හරි කුඹුරක් කොටනවා නම් he is working hard. මොන යම් දෙයක් හරි මහන්සි වෙලා වැඩ කරනවට තමයි අපි කියන්නේ working hard කියලා. එතකොට ඔහු මහන්සියෙන් වැඩ කරනවා he is working hard කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟ එක ඒක ඔයාම කරන්න. ඒක
ඔයාම කරන්න. කොහොමද කියන්නේ? Do it yourself. Do it yourself. ඒක ඔයාම කරන්න. Do it yourself. ඊළඟ බලමු. කරුණාකර සංසුන් වෙන්න. කරුණාකර සංසුන් වෙන්න. Calm down please. Calm down please. ඒ කියන්නේ අපි හිතමු ඒක කොයි වගේ අවස්ථාවලද දාන්නේ? කෑකෝ ගහනකොට කවුරු හරි කෑකෝ ගහනකොට හරි ළමයි පන්තියක කෑකෝ ගහනකොට හරි ඒ වගේ අවස්ථාවලට අපිට කියන්න පුළුවන් සංසුන් වෙන්න, නිහඬවන්න. එහෙම කියලා කියන්න පුළුවන්. එතකොට කියන්නේ calm down please. calm down please. එහෙම නැත්නම් please ඉස්සරහට දාලා අපිට කියන්න පුළුවන් please calm down. please calm down. දෙකෙන් කොයි විදිය දැම්මත් වරදක් නැහැ. දෙකම හරි. ඊළඟට ඒක විහිළුවක් නෙමෙයි. ඒක විහිළුවක් නෙමෙයි. It is not funny. It is not funny. Funny F-U-N-N-Y. F-U-N-N-Y. මේ funny කියන වචනේ හැදුනේ fun කියන එකෙන්. fun කියන්නේ විනෝදයේ විහිළුව කියන එක. have fun කියන්නේ විනෝද වෙන්න. ඒ වගේ ඒ fun කියන එකෙන් තමයි funny කියන එක හැදුනේ F-U-N-N-Y. එතකොට ඒක විහිළුවක් නෙවෙයි කියලා කියන්නේ කොහොමද? It is not funny. It is not funny. මට මොනවා හරි බොන්න ඕනේ. මට මොනවා හරි බොන්න ඕනේ. I want to drink something. I want to drink something. මට මොනවා හරි බොන්න ඕනේ. මට මොනවා හරි බොන්න ඕනේ. I want to drink something. I want to drink something. මම ඔයා ගැන ආඩම්බර වෙනවා. මම ඔයා ගැන ආඩම්බර වෙනවා. I am proud of you. I am proud of you. P-R-O-U-D. proud. proud කියන්නේ ආඩම්බර. P-R-O-U-D. proud. ආඩම්බර. I am proud of you. මම ඔයා ගැන ආඩම්බර වෙනවා. අපි ඉක්මනට යමු. අපි ඉක්මනට යමු. කොහොමද කියන්නේ? Let's go soon. Let's go soon. එතකොට let's කියන එක L-E-T apostrophe S තියෙන්නේ. let's කියන්නේ let us කියන එක කෙටියෙන්. let us කියන එක කෙටියෙන් තමයි let's කියලා කියන්නේ. let's go soon කියන්නේ අපි ඉක්මනට යමු. let's go soon අපි ඉක්මනට යමු. කරුවල වැටීගෙන එනවා. කරුවල වැටීගෙන එනවා. It is getting dark. It is getting dark. කරුවල වැටීගෙන එනවා. ආරක්ෂාකාරීව ඉන්න. ආරක්ෂාකාරීව ඉන්න. stay safe. stay safe. එතකොට මේ stay safe කියන එක ඔයගලන්ටත් මතක ඇති. අපි කොවිඩ් කාලේ නිතරම පාවිච්චි කරපු කෙටි වාක්‍යයක් stay safe. ආරක්ෂාකාරීව ඉන්න. එතකොට කිව්වේ කොවිඩ් නිසා මාස්ක් දාගෙන සැනිටයිස් කරගෙන ඒ මාස්ක් දාගෙන ඉන්න. එතකොට තමයි ආරක්ෂාකාරීව ඉන්න කිව්වේ stay safe. stay safe. එතකොට ඒ ආරක්ෂාව වුණත් වෙන ආරක්ෂාවක් වුණත් කොයි ආකාරයකින් හරි ආරක්ෂා වෙලා ඉන්න කියලා අපි කොහොමද කියන්නේ? stay safe. stay safe කියලා. මට කනගාටුයි. මට කනගාටුයි. I am sorry. I am sorry. අපි බලමු ඒකත් යෙදෙන අවස්ථාවක්. I am sorry කියලා අපිට කියන්න පුළුවන්. ඒක අවස්ථා ගණනාවකදීම යෙදෙනවා. හිතන්නකෝ දැන් අපි අපේ ඇඟේ කවුරු හරි නොදැනුවත්වම අපේ ඇඟේ වදිනවා. එතකොට අපිට එයාත් sorry කියන්න ඕනේ. අපිට ඒ වගේම අපිත් sorry කියනවා. මොකද ඒක නිකන් accidentally වෙච්ච දෙයක්. මගේ ඇඟේ කෙනෙක් ඇවිල්ලා වදිනකොට මම කියනවා I am sorry. එතකොට එයාත් කියනවා I am sorry. එතකොට දෙන්නම sorry කියනවා. එතකොට එතනින් ඉවරයි ඒක. ඊළඟට අපි මොකක් හරි කාට හරි අපිට මට සමා වෙන්න මම මෙහෙම වරදක් කරේ නෑ I am sorry. වරදක් කරා නම් ඒ වගේ කියනවා sorry. I am sorry. මම එහෙම කළා නැහැ. එහෙම කියලා ඒ වගේ ගොඩක් අවස්ථාවල I am sorry කියන එක කියන්න පුළුවන්. මට කනගාටුයි කියලා. ඊළඟට තව එකක් මම එයත් එක්ක තරහ වුණා. කොහොමද කියන්නේ? මම එයත් එක්ක තරහ වුණා. I broke up with her. I broke up with her. දැන් මේ broke up කියන එකත් අතීත කාලයට අයිති වචනයක්. broke කියන එක. එතකොට මේකේ අපි වර්තමාන කාලෙන් අපි කියනවා නම් අපි කියන්නේ break up කියලා. break up. B-R-E-A-K. B-R-E-A-K up. break up.
දැන් මෙතන අතීතෙන් අපි දාපු නිසා අපි කියනවා broke up කියලා. මම එයත් එක්ක තරහ වුණා. I broke up with her. I broke up with her. මම එයත් එක්ක තරහ වුණා. අපි දැනටමත් ප්‍රමාදයි. අපි දැනටමත් ප්‍රමාදයි. We are already late. We are already late. එතකොට මෙතන විශේෂ වචනයක් කියලා තියෙනවා already කියලා. already කියලා දැම්මහම අපි ඕනම තැනක අපි දාන්නේ දැනටමත් කියන එක. already දැනටමත්. නැත්නම් මෙතන අපි already අයින් කරොත් we are late. ඒ කියන්නේ අපි ප්‍රමාදයි. we are late අපි ප්‍රමාදයි. හැබැයි මෙතන අපි already දාලා තියෙන නිසා අපි දැනටමත් කියන එක එතන use වෙනවා. we are already late. අපි දැනටමත් ප්‍රමාදයි. අපි දැනටමත් ප්‍රමාදයි. මගෙන් ඈත් වෙලා ඉන්න. මගෙන් ඈත් වෙලා ඉන්න. ඒක කොහොමද කියන්නේ? stay away from me. stay away from me. මගෙන් ඈත් වෙලා ඉන්න. stay away from me. ඒක shop එකේ තියෙනවද? ඒක shop එකේ තියෙනවද? කොහොමද ඒක අහන්නේ? Is it available at the shop? Is it available at the shop? ඒක shop එකේ තියෙනවද? අපි මොන හරි බඩුවක් ගන්න ඒ කඩේ බඩුව තියෙනවද කියලා බලන්නේ බලන්නේ ඒ විදිහට අහලා. Is it available at the shop? ඒක shop එකේ තියෙනවද? අපිට මිලදී ගන්න ඒක තියෙනවද ඒ කඩේ? එතකොට අපිට අහන්න පුළුවන් is it available at the shop? ඊළඟ බලමු. මට මුදල් ත්‍යාගයක් ලැබුණා. මට මුදල් ත්‍යාගයක් ලැබුණා. I got a cash prize. I got a cash prize. දැන් මෙතනත් පොඩ්ඩක් කියලා දෙන්න ඕනේ. PRIZD prize. හොඳට ස්පෙලිං බලා ගන්න. PRIZD prize කියන්නේ tag. එහෙම නැත්නම් ත්‍යාගය prize. ඊළඟට PRICE prize කියන්නේ මිල. PRICE prize කියන්නේ මිල. එතකොට මෙතන ත්‍යාගය මුදල් ත්‍යාගයක් කියන්නේ cash prize. මුදල් ත්‍යාගයක් කියන්නේ cash prize. එතකොට මට මුදල් ත්‍යාගයක් ලැබුණා කියන්නේ I got a cash prize. I got a cash prize. PRICE prize කියන්නේ මිල. මේක ත්‍යාගය. ඒ දෙකේ ප්‍රොනවුන්ස් කරන විදිහ එකයි තේරුම වෙනස්. ඒ වෙනස පොඩ්ඩක් බලා ගන්න. මේක මිල වැඩි. මේක මිල වැඩි. කොහොමද කියන්නේ? This is pricey. This is pricey. PRICE price කියන්නේ මිල. ඒකෙන් ආපු හැදිච්ච වචනයක් තමයි pricey කියන එක. This is pricey කියන්නේ මේකේ මිල වැඩි. මේකේ මිල වැඩි. This is pricey. This is pricey. තව එකක් බලමු. මට මේකේ ලොකු සයිස් එක දෙන්න. මට මේකේ ලොකු සයිස් එක දෙන්න. අපිට කඩේකට බඩුවක් ගන්න ගියාම අපිට ෂර්ට් එකක් ගන්න වෙන ඇඳුමක් ගන්න සපත්තු කුට්ටමක් ගන්න ඕන වුණාම අපි කියනවා මේක තදයි මේක හිරයි අපිට මීට වඩා ලොකු එකක් දෙන්න කියලා. එතකොට කොහොමද කියන්නේ? give me the bigger size of this. give me the bigger size of this. ඒ කියන්නේ bigger size කියන්නේ මේකේ ලොකු එක දෙන්න. එතකොට මේකට larger කියලා දාන්න පුළුවන්. larger. give me the larger size of this. එහෙම නැත්නම් give me the bigger size of this. මට මේකේ ලොකු size එක දෙන්න. give me the bigger size of this. එහෙම නැත්නම් දාන්න පුළුවන් give me the larger size of this. කෝක දැම්මත් අර්ථය එකයි. මට මේකේ ලොකු size එක දෙන්න. ඒක නැවත කරන්න එපා. ඒක නැවත කරන්න එපා. මොකද්ද කියන්නේ? don't do it again. don't do it again. ඒක නැවත කරන්න එපා. don't do it again. ඔහුට යන්න දෙන්න. ඔහුට යන්න දෙන්න. let him go. let him go. ඔහුට යන්න දෙන්න. let him go. මට බාධා කරන්න එපා. මට බාධා කරන්න එපා. don't disturb me. don't disturb me. බාධා කරන්න කියන්නේ ඕනම විදියකින් කියන්න පුළුවන්. ඔයා පොතක් පාඩම් කරනවා නම් කවුරු හැවිලා බාධා කරනවා. එහෙම නැත්නම් ටෙලිෆෝන් කෝල් එකක ඉන්නවා නම් කවුරු හැවිලා බාධා කරනවා. ඒ වගේ ඕනම අවස්ථාවක ඔයා වැඩක් කර ඉන්නවා නම් ඒකට කවුරු හරි හැවිලා බාධා කරනවා නම් you can say easily don't disturb me. don't disturb me. මට බාධා කරන්න එපා. මට බාධා කරන්න එපා. ඔයා ළඟ මුදල් ටිකක් තියාගන්න. ඔයා ළඟ මුදල් ටිකක් තියාගන්න. කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? keep some money with you. keep some money with you. ඔයා ළඟ මුදල් ටිකක් තියාගන්න. keep some money with you. ඔයාට සහෝදර සහෝදරියන් සිටිනවද? ඔයාට සහෝදර සහෝදරියන් සිටිනවද?
Do you have siblings? Do you have siblings? Siblings කියන්නේ සහෝදර සහෝදරියන්. Siblings කියන්නේ සහෝදර සහෝදරියන්. ඉතින් මෙන්න මේ වාක්‍ය කෙටි වාක්‍ය 30 තමයි අද මම ඕගොල්ලන්ට ගෙනාවේ. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න ආසාවෙන් ඉන්න ඔයාට මේවා මම තෝරලා බේරලා ඉතාමත්ම පහසුවෙන් මතක තියාගන්න පුළුවන් කෙටි වාක්‍ය තමයි මම අරගෙන ඉන්නේ. ඉතින් ඔයා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා දිගටම මේ channel එකත් එක්ක ඉන්න. මම නැවතත් මේ වගේම ඉතාමත්ම ප්‍රයෝජනවත් වටිනා පාඩමක් අරගෙන නැවතෙන්නම්. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. Thank you.